ආයුබෝවන් සහෝදරත්වය වෙනුවෙන් ස්නේහයක් එළිදකින රාත්‍රියට ඔබ සැම ඉතාමත් ආදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා. ගිම්හානේට මල් පරවෙලා බිමට වැටෙනකොට අපිට දුක හිතෙනවා. හැබැයි වසන්තය පරවෙලා වැටෙන මල් වලින් දැනෙන අඩුව පුරවන්න අලුත් මල් වලට ඉඩක් හදලා දෙනවා. හරියට සරසවියත් මේ වගේ එක පැත්තකින් වසන්තය අනිත් පැත්තෙන් ගිම්හානය. සිව්වන වසර සහෝදරත්වය අලුත් මල් වලට ඉඩක් තියලා මේ නීතිපීඨයෙන් නික්මිලා යනකොට තවත් සුවදහසක් අලුත් මල් මේ නීතිපීඨය ඇතුලේ පූදින්න බලාගෙන ඉන්නවා. ඉතින් මේ වසරේදී අලුත් මල් පූදින අලුත් මල් කලෙලි බහින රාත්‍රියයි මේ උදා වී තිබෙන්නේ. ජීවිතය කියන්නේ දිගු ලොකු ගමනක්. ඒ දිග ගමනේ අපි තැන් තැන්වල නවතිනවා. ඉතින් එහෙම නවතින තැන්වලදී අපූර්ව බැඳීම් ඇති වෙනවා, ආදරණීය බැඳීම් ඇති වෙනවා. අද දවසත් ඒ වගේ ආදරණීය බැඳීම් ඇති වෙන සුන්දරම සුන්දර රාත්‍රියක්. 20:18 අවුරුද්දේ සෙනෙහවන්තම රාත්‍රිය. ස්නේහ ශාර්වර 2018. இவ்விழாவை தமது வருகையினால் சிறப்பிக்க வந்திருக்கின்ற சட்டப்பீடாதிபதி முதலான கௌரவ விரிவுரையாளர்களையும் சட்டப்பீட மாணவர்கள் உங்கள் அனைவரையும் இன்முகத்துடன் வரவேற்கின்றோம். சட்டப்பீட முதலாம் ஆண்டு மாணவர்களை மகிழ்வுடன் வரவேற்கும் இச்னேகபூர்வ வைபவத்துக்கு உங்கள் அனைவரையும் சட்டப்பீட மாணவர்கள் அனைவர் சார்பிலும் சட்டப்பீடத்தின் சார்பிலும் வரவேற்கின்றோம். நீங்கள் எதிர்நோக்கியிருக்கிற இப்பல்கலைக்கழகத்தை கழிக்கப் போகும் வருடங்கள் உங்கள் எதிர்பார்ப்புகளுக்கேற்ற உங்கள் வாழ்க்கையில் இனிதான நினைவுகளை கொண்டு வரும் பயனுள்ள பல அனுபவங்களை கொண்டு வரும் வருடங்களாக அமையட்டும் என்ற வாழ்த்துடன் இந்த வைபவத்துக்கு உங்கள் ஒவ்வொருவரையும் இன்முகத்துடன் வரவேற்கின்றோம். As my colleagues have said, this is the day, a night full of love. Actually, we have created a night for you. That's the kind of love we have been working for. Most significantly, if one would look back at the happenings in last week, you'll realize things done differently to suit every circumstance so that we also preserve what's good. The love certainly did not start with that. Finding the true love started in last year's November. The love does not end with the glamorous night today, but certainly today will mark a significant milestone in our journey of love. Let's enjoy, witness it, and let's keep it going. Sneha Sharvara, a night of love where rains of love will fall. දකින දේවල් කොතරම් තිබුණද හදට දැනෙන දේවල් ඇයි තරම් බර සිර වෙලා Tira velar
ප්‍රදීපය පහන් කරන්නට මේ වේදිකාව සූදානම් කරන්නට අවසරයි. Light is a symbol of brightness and prosperity. Lighting a lamp before ceremony spreads divine grace. Also, it indicates all of us who are present here how to rise upwards and dispel darkness. Now, we shall witness the lighting of the lamp upon the kick-off ceremony of our freshers welcome 2018. மங்களகரமான இந்நிகழ்வானது மங்கள விளக்கேற்றலுடன் இனிதே ஆரம்பிக்க உள்ளது. மங்கள விளக்கை ஏற்றி வைக்க எமது பிரதம விருந்தினரையும் கௌரவ விருந்தினர்களையும் அன்புடன் அழைக்கின்றோம். Yeah!
අපි අද ලබන විශ්වවිද්‍යාල අධ්‍යාපනය ගොඩනැගිලා තියෙන්නේ අපේ නමවත් නොදන්න සහෝදර පිරිසකගේ ලේ කඳුළු දහඩිය මතින් කියලා කිව්වොත් මම හිතන්නේ අතිශෝක්තියක් නොවේ. ස්නේහ ශාර්වර අපගේ මීළඟ සූදානම නිදහස් අධ්‍යාපනයත් අධ්‍යාපනයේ නිදහසත් වෙනුවෙන් සිය ජීවිත පරිත්‍යාගයෙන් කැපවුණු සිසුවිරුවන් සැමරීමටයි. සිසුවිරු ගීත ගායනා කිරීම සඳහා කරුණාකර නැගී සිටින්න. ආදරේ විතරක්ම අරන් අපිත් එක්ක එකතුණු ඔබේ හුස්ම මේ රාත්‍රිය ජීවත් කරાવી, මේ රාත්‍රියට ප්‍රාණය එක් කරાવી. අනේ නිසාම ඔබ අපට මහ මෙරක්. ඉතින් ස්නේහ ශාර්වරයට සපැමිණි ඔබ සැම ඉතාමත් ගෞරවයෙන් යුතුව පිළිගැනීමට මාගේ මේ ආරාධනය
දෙවනවසර සහෝදරත්වය වෙනුවෙන් සුමුදු ඉශංක සොයුරාට. So, to officially welcome the gathering today, I welcome our very own Sumudu Ishankar to deliver the welcome address. Palhalikalaha Manavarhal Sarbil, Ippolada, Sumudu Ishankar Enbavar, Varavetpurai Aatravar. සුබ සන්ධ්‍යාවක් වේවා සියලුම දෙනාට. ස්නේහ ශාරවරය ආරම්භ කරලා තියෙන්නේ මැක්සිම් ගෝකි කියලා තියෙනවලු ලොවට ජීවය දෙන්නේ හිරු එළිය සහ අම්මාය කියලා. අපි හිතනවා ඒ ජීවය පවත්වගෙන යන්නේ සිහින සහ බලාපොරොත්තු කියලා. ස්නේහ ශාරවරයත් ඒ වගේ. ගොඩක් පාර්ශ්වවල සිහින සහ බලාපොරොත්තුවල එකතුවක්. ඒ සිහින මගේ ආදරණීය ලංගිල මල්ලගේ වෙන්න පුළුවන්. මගේ ආදරණීය දෙවනි වසර සහෝදරයන්ගේ දැන් තුන වසරට වෙල් ඉන්න සහෝදර සහෝදරයන්ගේ වෙන්න පුළුවන්. එහින ඒ බලාපොරොත්තු අපේ ජ්‍යෙෂ්ඨ සහෝදර සහෝදරයන්ගේ වෙන්න පුළුවන්. ඔයාලගේ අම්මල තාත්තලගේ වෙන්න පුළුවන්. කොහොම වුණත් ස්නේහ ශාරවරය කියන්නේ ඇත්තටම සිහින රසක එකතුවක්. මේ සිහින එකතුවට පණපෝන වෙලාවේ මට පැවරලා තියෙන්නේ පැමිණ සිටින සම්භාවනීය අමුත්තන් ඇතුළු ඔබ සියලු දෙනාම පිළිගන්න. වැඩිය කතා කරන්න නැතුව එතනට යන්න මම සූදානම්. නමුත් ආදරෙන් නංගිය මල්ලියේ චූටි දෙයක් තියෙනවා කියන්න. ඔයාලගේ උඩ බැජ් එක විදියට එහෙම නැත්නම් ඔයාලගේ ආදරණීය දෙක වසර විදියට අපි ඔයාලගේ අයියලක් කළා. ඔයාලා අපේ නංගිල මල්ලිලා. අපි හැමදාමත් ඒක හිතේ ධාරණය කරගෙන තමයි ඔයාලත් එක්ක වැඩ කළේ. අපිට අවශ්‍ය වුණා ඉතාම ඉක්මනින් ඔබට මේ සිහින රාත්‍රිය ලබා දෙන්න. ඔබව අපගේම කොටසක් කරගන්න. නමුත් පසුගිය වසර පුරාවට ඇතිවෙච්ච ප්‍රායෝගික ගැටලු නිසා තමයි අපිට මේ දවස අද වෙනකන් පරක්කු කරන්න උනේ. ඉතින් නංගියේ මල්ලියේ සිත් ඇවුලක් අමනාපයක් තියාගන්න එපා. ප්‍රමාද වී හෝ අපි ඔබව ඔබට සුදුසු සහෝදරත්වයේ වෙත ඒ සහෝදරත්වයේ දෑත්වල උණුසුම වෙත තුරුළු කරගන්නවා මේ විදියට. මේ අවස්ථාවේදී අපගේ ගෞරවනීය ආරාධනය පිළිගෙන මේ ස්ථානයට සපමිල්ලා සිටිනවා කොළඹ විශ්වවිද්‍යාලයේ නීති පීඨයේ පීඨාධිපතිතුමිය මහාචාර්ය ඉන්දිරා නානායක්කාරමිතිතුමිය. ඔබතුමියගේ සපමිනීම අපිට ඉතාම ගෞරවයක්. අපේ ආදරණීය පීඨාධිපතිතුමිය අපි මේ අවස්ථාවේ ඉතාම ගෞරවයෙන් පිළිතුව පිළිගන්නවා. ඒත් එක්කම පුද්ගල හා තුලනාත්මක නීති අධ්‍යනාංශයේ අංශ ප්‍රධානී ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය රෝස් විජේසේකර මෙතුමිය අපිත් එක්ක මේ අවස්ථාවට අපේ ගෞරවනීය ආරාධනය පිළිගෙන පැමිණලා ඉන්නවා. ඔබතුමියත් අපට ඔබගේ පැමිණීම අපට ඉතාම ගෞරවයක්. ඔබතුමියමත් ඉතාමත් ගෞරවයෙන් ආදරයෙන් මේ අවස්ථාවට පිළිගන්නවා. ඒත් එක්කම නීති පීඨයේ ජ්‍යෙෂ්ඨ ශිෂ්‍ය අනුශාසක එම් හකීම් මෙතුමා අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔබතුමාවත් ඉතාමත් ගෞරවයෙන් මේ අවස්ථාවට පිළිගන්නවා. සහ අපගේ ගෞරවනීය ආරාධනය පිළිගෙන ස්නේහ ශාරවර 2018 වෙනුවෙන් මේ අවස්ථාවට සපමින සිටින නීතිපීඨයේ සියලුම ආචාර්යවරුන් වරියන් ඉතාම ගෞරවයෙන් සහ ආදරයෙන් යුක්තව මේ අවස්ථාවට පිළිගන්නවා. ඒත් එක්කම මේ අවස්ථාවේ අප හා සම්බන්ධ වෙනවා අපගේ ආරාධනය පිළිගෙන කොළඹ විශ්වවිද්‍යාලය. ඔව්, ඒත් එක්කම අපිත් සමග දැන් සම්බන්ධ වුණ අපේ පොදු හා අන්තර්ජාතික නීති අධ්‍යනාංශ ප්‍රධානි මහාචාර්ය වසන්ත ආසනිරත්න මෙතුමිය. ඔබතුමියවත් ඉතාම ගෞරවයෙන් මේ අවස්ථාවත් අපි පිළිගන්නවා. ඒත් එක්කම අපේ ආරාධනය පිළිගෙන මේ අවස්ථාවට පැමිණි කොළඹ විශ්වවිද්‍යාල නීතිපීඨ ශිෂ්‍ය සංගමයේ ගෞරව සභාපතිතුමා සම්පත් සහෝදරයා ඔබතුමාව ඉතාම ගෞරවයෙන් අපි පිළිගන්නවා. ඉතාම ආදරයෙන් ඔබතුමා අපට විශාල ශක්තියක්. ඒත් සමගම මේ අවස්ථාවට අපට ධෛර්යයක් වෙන්න ශක්තියක් වෙන්න සම්බන්ධ වෙලා සිටින නීතිපීඨයෙන් මේ වන විට ඉවත් වී සිටින ජ්‍යෙෂ්ඨ අපගේ සහෝදර සහෝදරියන් සියලුම දෙනාවත්, ඒ වගේම සිව්වන වසර නීතිපීඨ සහෝදරත්වයත්, ඒ වගේම මේ උත්සවය සංවිධානය කරන තෙවන වසර දැන් සිටින ඔබගේ දෙවන වසර වන අපගේ සියලුම සහෝදර සහෝදරියනුත්, අවසාන වශයෙන් ආදරණීය නංගිය මල්ලියේ ඔබව, ඔබ තමයි අද කිරුළු පළන් රජවරුන් සහ රජිනියන්. ඔබ වෙනුවෙන් තමයි මේ සියලු වෙහෙස මහන්සිය ඔබගේ දෙවනි වසර දැරුවේ. ඉතින් අද දවස ඔබගේ. ඔබව ඉතාම
ආදරයෙන් ලබැඳි මිතුදමකින් ලබැඳි සහෝදරත්වයකින් යුතුව මේ අවස්ථාවට පිළිගන්නවා නංගි මල්ලි. එසේනම් මම හිතන්නේ මගේ කර්තව්‍ය මෙපමණයි ඔබට මෙතන් පටන් ස්නේහ ශාර්වරය සමග ඒකාත්මික වෙන්න ඉඩහසර සලසමින් මම නික්මෙන්නම්. ස්තුතියි. ජීවිතේ අපිට හරිපාර පෙන්නන මිනිස්සු ඕන තරම් හමු වෙනවා. ජීවිතේට දවසක් හරි අකුරු කරපු ගුරුවරු කියන්නේ ඒ මිනිස්සු අතරින් ආදරණීයම මිනිස්සු. ගෙදරදී දිනම් අපිට හරි වැරද්ද පෙන්නලා දෙන්න අපේ ආදරණීය අම්මා ඉන්නවා. හැබැයි නීති පීඨයට ආවම අපිට හරි වැරද්ද පෙන්නලා දෙන්න හැමතිස්සෙම ඇය අපි ළඟින් ඉන්නවා. අද ඇගේ ආශිර්වාදය නැත්නම් මේ සෙනෙහවන්ත රාත්‍රියට ඒක ලොකු අඩුවක්. ඒ නිසාවෙන් මං ඉතාමත් ගෞරවයෙන් යුක්තව ආරාධනා කරනවා කොළඹ විශ්වවිද්‍යාලයේ නීති පීඨයේ ගරු පීඨාධිපතිතුමිය මහාචාර්ය ඉන්දිරා නානායක්කාර මැතිණේනි ඔබතුමියට ඔබේ ආශිර්වාදය මේ සෙනෙහවන්ත රාත්‍රියට එක් කරන්නට. I would now like to cordially invite the most significant figure of our faculty. That is none other than Dean of the Faculty of Law, University of Colombo, to address the gathering. அடுத்ததாக எமது சட்டபீடத்தின் பீடாதிபதியாகிய எங்கள் அனைவரது மதிப்பிற்கும் கௌரவத்துக்கும் உரிய பேராசிரியர் திருமதி இந்திரையா நாணயக்கார அவர்கள் உரையாற்றுவார். Very good afternoon to you, heads of departments. And my dear colleagues at the Faculty of Law, dear students, we are gathered here today because the seniors of this faculty, especially the second year students, they want to welcome you officially to this prestigious university by giving you a freshers welcome party named as Sneha Shravara. As they mentioned, they wanted to give this party very early, but due to various reasons, maybe the strike or the truncated academic year, they couldn't do this. So today they got a chance to welcome you officially to the Faculty of Law as per the university tradition. So this is a very exceptional day in your life, a memorable day. I can remember I also had a day like this more than 3 decades ago. I still can cherish my memories. So on this special day, I would like to mention you once again that you are a lucky bunch of people. I'm sure I mentioned this to you the very first day I met you, but I don't mind telling you this again because you know that why I'm telling this. You have got a seat in this prestigious university and the faculty. University of Colombo is the number one university in Sri Lanka, and the Faculty of Law is the one and only law faculty in Sri Lanka. So you are extremely lucky. Also, I would like to mention that many of our students who emerge from this faculty with flying colors, today they are occupying higher positions in this country, in the government, in renowned organization, in every field of law. And not only in Sri Lanka, even in foreign countries. I know that y'all also can reach, very soon y'all can reach the same status. What you should do, you must follow your dreams and achieve your goals. You must shape your life and your career to face the challenges in today's world. Also, I would like to tell you, studying is very important. Studying law, and you must have a thirst for learning, because without that you all cannot become good lawyers. But
If you want to become competent lawyers, in the true sense of the term, you must inculcate good habits, discipline. Also, you have to develop the right attitude, social values, and the principles of good personal qualities. So I don't want to take much of your time, because I can see already you all have started enjoying yourself. I must not steal your time, the time which you have to socialize with each other. So just advice, please try to maintain an amiable relationship with each other. You must respect your seniors, teachers, and other staff of the university. And also remember, if you come across any problem in your life without suffering alone, you must come and discuss with the staff, because life is a long journey with many ups and downs. There are many zigzags in this life. So if you have any problem, don't think that you are alone. We are here to share your problems. We are willing, I'm talking on behalf of the entire staff, we are willing to listen to your problem and to help you to tackle them. So remember that the staff is remain as navigators to guide you if you have any issue. So please come and discuss with us. So I wish you academically fulfilling journey ahead and an outstanding and a pleasant stay at the Faculty of Law. So today is a memorable day, and these 4 years going to be a memorable milestone in your life. So enjoy your life. Wish you all the very best. Thank you. Obatumiya samada apata saviya shaktiya athara Colombo Vishwavidyale niti pite peetadhipathini Indira Nanayakkara mathumiyani obatumiyatai me pranamaya. Oba mamat hindiname lowathula kandula susuma kumakata do obat mamat apa dedeneku lesanova ekeku lesin sitamu hetin udavana lokaya samavita suwadayaka karamu gaurava tadanantara aarambhayakin pasuwa api sudanam 2018 me varshe senehewantama aadaraniyama raatriya me aakarein vedikave ranga dakwannata man hitanne wedi kal vela nogenama e avasthawata vedikawa ලංකරොත් මම හිතන්නේ මේ වෙලාවේදී ඒක වඩා වටිනා දෙයක් වෙයි. ඉතින් ඔබේ අත්පුල සන්නාතය මාධ්‍යයේ ලෙයිලා වේදිකාවේ Thank you.
ස්තුතියි සර් යනි ඔබට අප සංවිධානය කරන සෑම ඉසව්වකම සෙවනල්ලක් වගේ අප සමග රැඳී සිටින අපට මඟ පෙන්වන අපට ශක්තියක් වන භූමිකාවක් තමයි නීතිපීඨ ශිෂ්‍ය සංගමේ ගරු සභාපතිතුමන්. එහෙම නේද ෂේන්? ඔව් දිනේෂා, වැඩි කතාබහක් නැති වුණත් හැම උදේකම අපි දකිනේ සුන්දර සිනහව. හැම කර්තව්‍යයක් පැරසුවසින්ම අපත් සමග රැඳී සිටින ඒ යෝධ සෙවණැල්ල ඔහුයි. එසේනම් සිව් වසරක සහෝදරත්වය නියෝජනය කරමින් නීතිපීඨ ශිෂ්‍ය සංගමේ ගඩු සභාපති සම්පත් ආරිරත්න සොයුර, එහෙම නැත්නම් අපේ ආදරණීය ගුරායටයි මේ ආරාධනය 20:18 සෙනෙහවන්ත රාත්‍රිය ඇමතීමට. සුබ සන්ධ්‍යාවක් ඔබ සියලු දෙනාටම. නීතිපීඨයේ පීඨාධිපතිතුමිය මහාචාර්ය ඉන්දිරා නානායක්කාර මැතිතුමිය, ඒ වගේම පොදුවා අන්තර්ජාතික නීති අධ්‍යනාංශාංශ ප්‍රධාන වසන්තා සෙනවිරත්න මැතිතුමිය, පුද්ගල හා තුලනාත්මක නීති අධ්‍යනාංශ ප්‍රධාන රෝස් විජේසේකර මැතිතුමිය, නීතිපීඨ ප්‍රධාන ශිෂ්‍යානුශාසක එම් එම් හැකීම් මැතිතුමා ඇතුළු මේ අවස්ථාවට සපැමිණි සියලුම ආචාර මණ්ඩලයෙන් අවසර, ඒ වගේම පසුගිය නීතිපීඨ ශිෂ්‍ය සංගම් සභාපති රජිත ලක්ෂාන් අබේවර්ධන අයියා ඔයාගෙන්ද, ඒ වගේම මේ අවස්ථාවේදී අපගේ ආරාධනය පිළිගෙන එතෙන්ට සපැමිණි අනෙකුත් සහෝදර ශිෂ්‍ය සංගම්වල සභාපතිවරුන් ඇතුළු ශිෂ්‍ය සංගම් සාමාජිකයන්ගෙන්ද, මේ වන විට නීති විද්‍යාල විභාගය සඳහා පෙනී සිටීමට නියමිත මේ සෙනෙහවන්ත රාත්‍රියට පැමිණි සිටින අපේම සහෝදර අයලාක්කලාගෙන්ද, ඒ වගේම නීතිපීඨයේ මේ වන විට අධ්‍යාපනය හදාරන සිව්වන වසර, තෙවන වසර සහ දෙවන වසර ඔබ සියලුම සහෝදර ශිෂ්‍යාවන්ගෙන් ශිෂ්‍ය ශිෂ්‍යාවන්ගෙන් අවසර. ඇත්ත වශයෙන්ම කියනවා නම් අද ඇත්තටම නීතිපීඨයේ මුළු ශිෂ්‍ය ප්‍රජාවම බලා සිටි විශේෂතම දවසක්. එහෙම කිව්වොත් මන් නිවැරදි. මොකද ප්‍රථම වසරට අඩිය තබනවත් එක්කම දෙවන වසරත් ප්‍රථම වසරත් බලාපොරොත්තු වෙනවා. මේ වගේ උත්සවයකින් දෙවන වසර බලාපොරොත්තු වෙනවා ප්‍රථම වසර පිළිගැනීමට. ඒ වගේම ප්‍රථම වසරත් මම හිතනවා අපි නම් බලාපොරොත්තු වුණා මේ වගේ ලොකු උත්සවයකින් නිල වශයෙන් නීතිපීඨයේ ශිෂ්‍යාවක් ශිෂ්‍යෙක් හැටියට ඉදිරියට එන්න. ඒ දවස අද උදා වෙලා තියෙනවා කිව්වොත් මන් නිවැරදි. එතකොට මට මතක් වෙනවා ගිය අවුරුද්දේ මේ වගේම සෙනගක් ඉස්සරහා මේ සැරේ ඕගනයිස් කරපු මේ මල්ලිලා නංගිලා ඔය වගේම මේ ඉන්න ප්‍රථම වසර වගේම ඉඳගෙන හිටියා. ඉතින් ඔයාලටත් හිතනවා ඇති මොකද්ද මේ වෙන්නේ කියලා. ඔයාලා ඔතන ඉන්නා වගේම මෙයාලත් හිටියා. ඒ වගේම අපිත් ඔය වගේ දේවල් කරා. ගොඩක් මහන්සි වෙලා තමයි මේ අයලාක් වලට කරලා තියෙන්නේ. මුල් කාලේ ඔයාලා එනකොට ඔයාලා මුලින්ම අඩිය දෙනකොට ඔයාලා ගොඩක් බයෙන් සැකෙන් එන්නේ නැති මේ අයලාට. ඔයාලා ගොඩක් බය වෙලා ඇති. මොකද අපිත් එහෙම බය වුණා. ඉතින් ඒ බය සැක දුරු කරලා ඔයාලත් එක්ක සහෝදරත්වයෙන් අත්වැල් බැඳගන්න තමයි මේ සෙනෙහසේ රාත්‍රිය කියලා
අද මේ සෝෂල් එක ඕගනයිස් කරලා තමන්ගේ ශ්‍රමයේ ධනයේ කාලය කැප කරගෙන ගොඩක් මහන්සි වෙලා තියෙනවා. ඉතින් මම හිතනවා අපි හැමදාම සීනියර්ස්ලා විදියට ඔයාලට කියන්නේ උඹලා අපිට වඩා අඩියක් අර ඉස්සරහට බලයන්. අද ඒක වෙලා තියෙනවා. මොකද ගිය අවුරුද්දේට සාපේක්ෂව හෝ ගොඩක් ඉස්සරහට ඇවිල්ලා තියෙනවා මේක. ලස්සන්ට ක්‍රමවත්ව සංවිධානාත්මකව මේ සෝෂල් එක ඕගනයිස් කරලා තියෙනවා. ඉතින් කොහොම වුණත් අද රාත්‍රිය තමා ප්‍රථම වසර විදියට. දැන් දෙවන වසර ඉන්න ඔය ඔබ ප්‍රථම වසර සියලුම ආදරණීය නංගිලා මල්ලිලා ඔබ සියලු දෙනාම සහෝදරත්වයෙන් නත්තල් බැඳගන්නේ අද දවසේ. ඉතින් ඔයාලා බය වෙලා ඉන්න ඇති, මේ අයියලා අක්කලා අපිත් එක්ක ඔයාලා ඕනේ නැහැ. ඔයාලත් එක්ක තරහට තමයි මේ හැමදේම කරන්නේ. එහෙම මොකක් හරි වුණා නම් ඒ කිසි දෙයකට සිත් ඇවුලක් ඇති කරගන්න එපා ඔයාලා. මොකද ඔයාලා තමයි මේකේ ඉන්න අනාගතේ. ඔයාලා තමයි මේකේ අනාගත පුරුක් වෙන්නේ. ඒ නිසා ඔයාලා කිසිම අවස්ථාවක එයාලත් එක්ක කිසිම එයාලත් එක්ක සහ මේකේ වසර තුනක ඉන්න ඔයාලට පල්ලෙහා ඉහලින්. ඒ නිසා ඒ කිසිම අයෙක් එක්ක සිත් ඇවුලක් ඇති කරගන්න එපා. මොකද අපිටත් වඩා ඔයාලත් එක්ක සමීපව සම්බන්ධ වෙන්නේ මේ දෙවන වසර අයියලක් කළා. ඒක අද ඔයාලා අත්දැකීමෙන් අත්විඳින්න ඇති. මොකද මේ වගේ උත්සවයක් සංවිධානය කරලා ඔයාලට ඔයාල වෙනුවෙන් මේ වගේ ලොකු උත්සවයක් සංවිධානය කරේ ඔයාල වෙනුවෙන්මයි. ඒ නිසා ඒක සතුටින් භුක්ති විඳින්න. ඒ වගේම තමයි මේ දෙවන වසර මේ යම් යම් පීඨයේ තිබුණු දුෂ්කරතාවයන් මැද්දේ යම් තරම් ප්‍රමාදයක් වුණත් මේ වාගේ ඉතා සාර්ථක ලෙස මේ සෝෂල් එක ඕගනයිස් කරලා දෙනවා. ඉතින් මං හිතනවා මෙච්චර මේ අපිට වඩා ඉදිරියට ගිහින් ලස්සන්ට මේ වැඩේ කරලා තියෙන මේ අයියලා අක්කලට වලයි අත්පොළ සන්නාදයක් දෙයි කියලා. විශ්වවිද්‍යාලයේ නීතිපීඨේ ලංකාවේ එකම නීතිපීඨේ අපේ විතරයි තියෙන්නේ. ඉතින් ඔයාලා මේ නීතිපීඨේ නම ඉදිරියට රැකගෙන යන්න ඕනේ. මොකද මේක ජාතික සහ ජාත්‍යන්තර වශයෙන් ඉදිරියට පැමිණලා තියෙන ෆැකල්ටියක්. ඒ නිසා ඔයාලා තමයි මේකේ අනාගතේ බාරගන්න ඉන්නේ. ගිය අවුරුද්දේ අනවතප්ත සප්න කියන ආභාෂය ලබාගෙන ඒක ඉදිරියටම පවත්වාගෙන ගිහිල්ලා තියෙනවා මේ සැරේ ස්නේහ ශාරවරය තුලින්. ඉතින් උපරිමයෙන්ම අපිටත් වඩා ඉදිරියට ගිහිල්ලා මේ දෙවන වසර නංගිලා මල්ලිලා තමන්ගේ මාංශයේ මේ කරගෙන ගියපු වැඩේ අතිශයින්ම සාර්ථකයි. ශිෂ්‍ය සංගමයක් විදියට මුදල් පසුපස හඹායන සමාජයක මේ වගේ සහෝදරත්වය එකමුතුකම රැකගන්න මේ වගේ දෙයක් කරලා ඔයාල වෙනුවෙන් මේ වගේ දෙයක් සංවිධානය කිරීම සම්බන්ධයෙන් මම සතුටු වෙනවා. ඒ වගේම තමයි මේ වගේ දේවල් කරගෙන මෙතන ඉන්න පළමු වසර සියලු දෙනාම ඉදිරියටත් මේ වගේ දේවල් සංවිධානය කරලා අධ්‍යාපනයට මූලිකත්වය දීලා සාර්ථක නීති අනාගත නීතිඥයෙක් බිහි කරගන්න තමන්ගේ හැකියාවන් කුසලතාවයන් ඒ සියල්ල වර්ධනය කරගෙන හැම අතින්ම දක්ෂ නීතිඥයෙක් බිහි වෙයි කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මම වැඩිදුර කතා කිරීමට බලාපොරොත්තු වෙන්නේ ඔයාලගේ ඇත්තටම ඔයාලගේ මේක ප්‍රථම වසර රාත්‍රිය. ඒ නිසා ඒක හොඳින්ම භුක්ති විඳින්න අනාගත සාර්ථක නීතිඥයෙක් බිහි වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඔබ සියලු දෙනාටම සදා ජය. ස්තුතියි. අනුරාධපුර ප්‍රාන්තයෙන් නැවුනගලා කොළඹ විශ්වවිද්‍යාලයේ නීතිපීඨයට ආපු මේ දක්ෂ තරුණයා ඉසව් ගණනාවකින්ම තමන්ගේ කුසලතා නීතිපීඨය තුළ දක්වන්නට සමත්කම් දක්වනවා. එහෙනම් තවත් අටුව අටේ කා ටිප්පණි මොකටද? 20:18 ස්නේහ ශාරවර වේදිකාවට අපගේ මීළඟ ඇරයුම ඔබැපල් මලක් වාගේ ගීතය සමගින් ගීතවත් වන්නට දෙවන වසරේ මලිත්ත තෙන්නකෝන්, එහෙම නැත්නම් අපි හැමෝම දන්න ආටි.
පර්වතවලක් වාගේ ලස්සන වසන්ත කාලේ වඩ හදිසියෙන් වාගේ අමෝ නත්ත දැසමාන් උණුහුමට ගින්දරි ගෙනියත මාගේ ගානේ හිතම සුතරි දිගු දැස බැල්ම ඔබගේ සොදුරු ඔය හැටි ඔබ මලක් වාගේ ලස්සන වසන්ත කාලේ වට හදිසියෙන් වාගේ
கலாவ சீமா மாயும் எஹி கெசே நம் மணிந்தது தேசிய நர்த்தன சம்பிரதாய பமனாக் நொவ பட்டஹிர சம்பிரதாயட அணுவது நர்த்தனையாக எதிரிபத் கரன்ன அப்பே சகோதரன் அதி தக்ஷாய் இதின் பட்டஹிர நர்த்தன சம்பிரதாயக் வன பாசோ டப்ளே நம் நர்த்தன சம்பிரதாயே அபூர்வ தன் கெட்டி கர கனிமின் நூத்தனையட கலப்பென அந்தமின் நிர்மாணாத்மக நர்த்தனையாக இதிரிபத் கிரீமட்ட தேவனவசர சொயிரினி ஒபட்டாய் மே ஸ்னேஹ ஷார்வர வேதிகா மஸ்தகே Thank you.
ස්තුතියි. ලස්සන නර්තනයකින් අපේ ඇහැ කන පිනෙව්වට. ඉතින් මේ ඔයාලගේ ආදරණීය රාත්‍රියේ විශේෂතම අංගයක් තියෙනවා. හරි ලස්සන අංගයක්. අපි අපේ අනවතප්ත සප්න අපේ සෝෂල් එකේ තිබුණු ලස්සන මංගය, සුපිරි මංගය ඔයාලටත් මතක ඇති. ඔයාලට කොහොමද මතක තියෙන්නේ? ඔයාලා හිටියේ නෑනේ. හරිද? ඔයාලට මතකද ඔයාලා රචනා මාතෘකාව වගේකට රචනා ලිව්වා? රචනා මාතෘකාව වගේකට රචනා ලිව්වා කිව්වහම කට්ටියටම hina. ඇයි ඒ? අපි මේ වෙලාවේ සූදානම් අපේ රචනා තරඟය නැත්තම් අපේ රචනා ඉවෙන්ට් එක ඉස්සරහට කරගෙන යන්න. ඉතින් මම ඒ සඳහා ගෞරවයෙන් ආරාධනා කරනවා ආටේ. ආටේගේ විශේෂත්වය තමයි ගිය අවුරුද්දේ හොඳම ලිව්වේ ආටි අයියා. ඔව් අපල කට්ටේගේ පපුව ඩෝන් ඩෝන් ගන්න වැඩිද නේ? තමන් ලියපු රචනාව කියයිද දැන් මේ මගේ අතේ තියෙනවා සියලුම ප්‍රතිඵල තරඟ ජයග්‍රහකයන්. ඇඹුල අනිවාර්යයෙන්ම දැන් කල්පනා කරන ඇති කවු තරඟේ දිනලා තියෙන්නේ මට ඉස්සරහට ඇවිල්ලා මගේ මාතෘකාව කියන්න දෙයිද නැද්ද කියලා කියන්න දෙනවා. අත්‍තරම ඇඹුල කියන්න දෙනවා. හරිම උනන්දුවෙන් ලියලා තියෙනවා මේ සැරේ. මේ මම බොහොම අපක්ෂපාතීව තමයි මේක බැලුවේ. අපේ වයිමය තමයි සෙකන්ඩ් ඔෆිසර් විදියට මේක බැලුවේ. ආටි මේ ඔයා කිව්ව නේද අපක්ෂපාතීව කියලා? අපක්ෂපාතී? ඔව්. කිසිම කෙනෙක්ට ෆ්ලේවරේෂන් නැහැනේ අපි ගාව. වයිමය තමයි සකන්ඩ් ඔෆිසර් විදියට මේ කටයුතු කරලා අපි මේ ගිය අවුරුද්දේ තෑගි 5 දිනක්ට විතරයි දුන්නේ. අපි මේ සැරේ තීරණය කරා බොහොම උනන්දුවෙන් ලියලා තියෙන නිසා සැනසිරි තෑගි 10කුත් දෙන්න මේක සම්බන්ධයෙන්. ඒක නම් හොඳ අදහසක්. අපි එහෙනම් ඉක්මනට වැඩේ පටන් ගමුද? ඔව් මගේ අතේ තියෙනවා සැනසිලි තෑගි. මම ඒ ටික ඉස්සෙල්ලාම දෙන්නම්. තරඟේ මුල් ජයග්‍රහකයන් 5 දෙනාට කලින් තරඟේ සැනසිලි තෑගි ලබා ගන්න අය පෝලිමේට ඇවිල්ලා මෙතනින් අපේ මේ අය මෙතනින් ඇවිල්ලා තමන්ගේ තෑග්ග අරන් අයත් බහලා යන්න. මම සැනසිලි තෑගි වල මාතෘකාවයි අංකයයි කියනවා. දැන් බපුව හෝස් ගාලා යනවා. ඉතින් ලිව්වා නම් කියන්න ලැජ්ජා වෙන්නේ මොකෝ? මේ ලියලා තියෙන හොඳ ඒවා ලස්සන මාතෘකාවක් නේද? හරිම ලස්සනයි. ඔයාලා ඇවිල්ලා කියන්නකො ඔයාලගේ මාතෘකාවත් ඉස්සරහට. හරි. මෙහෙම යමුල. අපි මේ තෑගි දෙන්න කාටද ආරාධනා කරන්නේ? අපේ රණා ඉන්නවද? රණා අයියා, රණා අයියට ආරාධනා කරන මේ සැනසිලි තෑගි ටික දීලා දාන්න. ආදරණීය නංගිලා මල්ලාට බොහොම ලස්සන ලියලා තියෙනවා ලස්සන මාතෘකා. රණාය ඉස්සරහින් එන්න. රණා, ඔන්න ඔයාගේ අතින් තමයි මුල්ම සැනසිලි තෑගි ලබා ගන්නේ. අපි ආටි අපි කලාංශයෙන් උසස් පෙළ කරලා නීති පීඨයට එනවා. නීති පීඨයට ඇවිල්ලා රචනාවක් ලියනවා කියන එක හරි අමුතු වැඩක් නේද? ඒ නීති පීඨය ඇතුලේ අපි ලියන එකම රචනාව තමයි මේ සෝෂල් එකට ලියන රචනාව. එහෙම නේද ආටි? මේ අය විභාගයට ලිව්වේ අමුතු මොකද්ද ඒවට කියන්නේ? සංස්කෘතිකමය සිංහල භාෂාව දාලානේ. මේවා ලියලා තියෙන හොඳම සිංහලෙන්. මේ මාතෘකාත් දුන්නේ හොඳම සිංහලෙන්. සුද්ධ සිංහල කිව්වොත් හොඳයි නේද? ඔව්. මෙහෙමයි. අපි මේ 10 දෙනාට ආරාධනා කරලා අපේ තරඟේ මුල් ජයග්‍රහකයන් 5 දෙනාට තෑගි ලබා දෙන්නත් ඕනේ. ඒ හින්දා අපි ඉක්මනින් ආරාධනා කරන රණාට සැනසිලි තෑගි දෙන්න. පළවෙනි සැනසිලි තෑගි ලබන්න කවුද? හවුද? 79.69 ආදරයේ සුන්දර වරදකි මාතෘකාව ලස්සන ලියලා තියෙනවා. ආදරයේ සුන්දර වරදකි කියන මාතෘකාවට 79.69 එන්න වේදිකාවට. එන්න වේදිකාවට ඇවිල්ලා තමන්ගේ ජයග්‍රාහී ත්‍යාගය ලබා ගන්නට. ඉක්මනින් එන්න. අපි බලමු එහෙනම් දෙවන සැනසිලි තෑගේ කවුද ලබා ගන්න කියලා. දෙවන සැනසිලි තෑගේ හරිම ලස්සන මාතෘකාවක් අපි හරිම කතා කරන්නට ආස මාතෘකාවක්. 77.97
ලිංගික ජීවිතය සහ අපේ බල්ලා. හරි ලස්සන මාතෘකාවක් එදාට තියෙන්නේ. ඇඹුලා හරිම ලස්සනට ලියලා තියෙනවා. එයාලගේ බල්ලා ලිංගික ජීවිතය යෙදෙන්නේ කොයි කාලවලද? ඒ වගේ ඒවා ලියලා තියෙනවා. මේලා. හරිම රසවත්. ඉතින් ලියන්න හොඳ නම් කියන්න මොකද? ඇයි මූණ වහගෙන? ඊළඟ මාතෘකාව තමයි අර නංගි බැන බැන යනවා. 79.74 බැඳ දාට අත නිදහස්. ලස්සනම ලස්සන මාතෘකාවක්. එන්න බලන්න ඉස්සරහට ඔයා. හරිම ලස්සන ලියලා තියෙනවා බැඳ දාට කොහොමද අත නිදහස් වෙන්නේ කියලා. ඉතින් නංගිගේ තෑග ගන්නෙන්න. මීළඟ ජයග්‍රහකයා කලන්ට. ජයග්‍රහකයාගේ අංකය ලියලා නෑනේ. එහෙමනම් අපි නම කියලා බලමු නේද ආටේ. හරි. ඊළඟ ජයග්‍රහකයා තමයි එයාගේ මාතෘකාව ලබ්බට කෝට්ට ගැසීම සහ කෝට්ටට ලබ්බ ගැසීම. ආටේ හරියට ඇහුන්නේ නැහැ මං හිතන්නේ කට්ටියට ඔයා ඒ කියපු මාතෘකාව. ආයෙ පාරක් කියමුද? ලබ්බට කෝට්ට ගැසීම සහ කෝට්ටට ලබ්බ ගැසීම. හරිම ලස්සනට ලියලා තියෙන කොහොමද එහෙම ගහන්නේ කියලා රචනාව පොඩ්ඩක් කියවන්න දෙමුද? රචනාව පොඩ්ඩක් කියවන්න දෙමුද? මේව මං FB එකට දානවා ෆොටෝ ස්කෑන් කරලා. ලියන්න හොඳ නම් පෙන්වන්න මොකද? ඊළඟ එක ඒක නම් ටිකක් කියන්න අමාරු මාතෘකාවක්. 79.47 වවුලා ටීක් සහ මගේ ආදරය. 79.47 මීළඟ සැනසිත්‍යාගේ ලබා ගන්නේ. ඔව්. මීළඟ තෑග්ග 79.05. කවුද දන්නේ නංගිගේ නැද්ද මල්ලිගේ නැද්ද දන්නේ නැහැ. මාතෘකාව කියන්න ටිකක් අමාරුයි ප්‍රසිද්ධියේ. කමන්න 79.05 නංගිත් එන්න. ඇවිල්ලා ගන්න තෑග්. එයා තමයි මෙතන හිටපු වාසනාවන්තම කෙල්ල. මාතෘකාව කියන්න බෑ. ඒ හින්දා කිව්වේ නෑ වාසනාවන්ත දැරිවි. වාසනාවන්ත දැරිවිය. මල්ලේ මාතෘකාව නම් දෙන්න බෑ. මීළඟට සැනසිලි තෑගි ලබා ගන්නේ 79.94 නිමේෂා කියලා ලියලා තියෙනවා. බනිස් කෑම සහ කෙසෙල් ලෙලි ගැසීම. මාතෘකාව බනිස් කෑම සහ කෙසෙල් ලෙලි ගැසීම. සැනසිලි තෑගි ලබා ගන්න ඉක්මනින් එන්න නිමේෂා නංගි. ලස්සනට ලියලා තියෙනවා එහෙම කරන්න කොහොමද කියලා. ආට ඊළඟ සැනසෙල් තෑගි ලබා ගන්න කවුද කියලා ඊළඟ මාතෘකාව මම කියන්න පුළුවන්. ඊට කලින් අපි ආරාධනා කරමු වේදිකාවට එන්න කියලා අපේ ෂටල්ට ඇවිත් තෑගි ලබා දෙන්න කියලා. ෂටල් වේදිකාවට එන්න. ෂටල් එන්න ඇතුළට. උඩට එන්න. ඊළඟ මාතෘකාවත් ටිකක් කියන්න අමාරුයි. 78.41 කවුද දැන්නේ නංගිගේ නැද්ද මල්ලිගේ නැද්ද දන්නේ නැහැ. එන්න නංගි හෝ මල්ලි වේදිකාවට ඇවිත් ඔබට වේදිකාවට ඇවිල්ලා තවගේ මාතෘකාව ගන්න. ත්‍යාගය ලබන. අනේ ඔක්කොම නංගිලානේ තේරලා තියෙන්නේ. නංගිලාටමයි තෑගි දෙන්නේ. මන්නම් දන්නේ නැහැ නංගිගේ නැද්ද මල්ලිගේ නැද්ද කියලා. මම ඉතින් ලස්සන ලියලා දින හින්දා තෑගි දෙන්න හිතුවා. හරි ඊළඟ ජයග්‍රහකයා තමයි 79.93 ඒක කියන්න පුළුවන්. සීතල රාත්‍රිය සහ උඩුවල ජලාශය වාන් දැමීම. එයත් නංගිගෙන නේද ආටේ? ආටේ අර කලින් කිව්ව නේද අපක්ෂපාතී කියලා. කොල්ලොන්ට අපක්ෂපාතී ගතිය බෙදලා කියලා තියනවාද? සිරාවට මම කිව්වනේ ඉතින් මොකද්ද අපක්ෂපාතී කියලා. ඉතින් කෙල්ලෝ
මම ලස්සනට ලියලා තියෙනවොන දුන්න කොල්ලොන්ට ලස්සනට ලියන්න බැරි වෙද ඒක අනිවාර්යයෙන්ම නංගි ලස්සනට ලියලා තියෙනවා නම් නංගිලට දෙන්න ඕන සමහරු කෝටේෂන් දාලා පටන් අරන් තියෙන මේවා ආටි වෙලාව ගන්න නැතුව අපි ඊළඟ මාතෘකාව 79.21 දසුන් දසුනි අට පුරිස පුග්ගලා ටී දිගටම අග්ගලා අපි නම් අහලා තියෙන්නේ වෙන එක එක අග්ගල જાති ඔයා කිව්වේ ටීක් අග්ගල කියලානේ ලස්සන ලියලා තියෙනවා ඒ නංගිලා ඒකයි අපි මේ සැරේ කල්පනා කරේ සැනසිලිතයි ටිකක් දෙන්න හරියමුලා බොහොම ස්තුතියි ඔයාට දැන් තමයි පපුව ඩෝන් ඩෝන් ගන්න හොඳම හොඳම රචනා ටික දැන් තමයි හොඳම රචනා මහ මංගාව දිනනවා මාතෘකා කියන්නද එපාද ලියලා තියෙනවත් කියනවා මොකද කියන්නේ මාතෘකා කියන්න ඕනද එපාද ඒ උනාට බෑ අනේ බෑ මාතෘකා කියන්න මට බයයි මගේ ශිෂ්‍යභාවය අවහස වෙයි දන්නේ හරි මේමයි අපි තෑගි දෙන්න ආරාධනා කරන පස්වෙනි ස්ථානයට කවුද ඉන්නේ වාණයියා වාණයියාට ආරාධනා කරන පස්වෙනි ස්ථානයට තෑගි ලබා දෙන්න වාණ කරුණාකරලා වේදිකාවට එන්න ඇවිත් මේ නංගිලාට තෑගි ටික දීලා යමුකෝ වාණ කෙලින් නේද හරි හරි එහෙම ප්‍රශ්නේ නැහැ අපි ගාව හරි පස්වෙනි ස්ථානය අපි ටැග් ගෙන්නගමු රණායියට කියලා රණා ටැග් ගහලා දෙන පහ කියලා මාතෘකාව හරිම ලස්සනට ලියලා දිනන රසවත් කරලා මේකනම් කිව්වට කමක් නැහැ ඇඹුලා එහෙමනම් කියලා දාමු නේද හරි පස්වෙනි ස්ථානය 79.13 පොල්ලෙලි ගැසීම වැල ඇඳීම සහ ඇගේ වෛරය ලස්සන ලියලා තියෙනවා ඒකයි මේ පස්වෙනි ස්ථානය ලබා දෙන්නේ එන්න කවුද කවුද නංගි හෝ මල්ලි තමන්ගේ නංගි ඉක්මනින් එන්න නංගි ඇවිල්ලා වාණයගේ අතින්ම තෑග ගන්න ඔයගේ අර ලස්සනම ලස්සන රචනාවට බොහොම ස්තුතියි වාණා අපි ඊළඟට ආරාධනා කරමු යෂ්ටි අයියට හතරවෙනි ස්ථානය ලබා දෙන්න කියලා යෂ්ටි එනම් වේදිකාවට වෙයිත් ඒක නම් කියන්න බෑ ඒක කියන්න බෑ හරි කමන්නේ මං කියන්න මට ලැජ්ජ නැහැ හතරවෙනි ස්ථානයේ තෑගි තබන්න ලක්ෂය යෂ්ටි අයිය ඇවිල්ලා ඉන්නවා හතරවෙනි ස්ථානය කවුද දන්නේ නංගි කෙනෙක්ද මල්ලි කෙනෙක්ද කියලා 80යි 20 කවුද බලන්නේ වාසනාවන්තයෝ වාසනාවන්තයා ටීක් පට සේදීම ටීක් පට සේදීම තමයි මාතෘකාව හරිම ලස්සන ලීලා තියෙනවා ඒක ලියන්නේ ඒවා කොහොමද හොදන්නේ කියලා ආටි මට ප්‍රශ්නයක් තියෙනවා ඇයි මේ කොල්ලොන්ට අවස්ථාවක් දීලා නැත්තේ අඩෝ සිරාවට කොල්ලෝ නෑ නේද කාවෙම නෑ නේද ඒක ඉතින් අපේ නීති පීඨේ තියෙන කොහොමත් අවුලනේ ඉතින් වඳ වීගෙන යන සත්ත කොට්ටාසේ හරි ඊළඟට බොහොම ලස්සනට ලියලා තියෙනවා මම පුද්ගලයක් දන්නවා හරිම ලස්සනට තමන්ගේ අදහස් ලියලා තියෙනවා ටයිප් කරලා තියෙනවා යා 79.31 තුන්වෙනි ස්ථානය පහළ ඇලේ නාන වෙලේ ගියා මගේ සරම බොලේ ලස්සන ලියලා තියෙනවා මේ මල්ලි ඉසුරු මල්ලි එන්න අපි ත්‍යාගල බාද ඉසුරු මල්ලි ලස්සන ලියලා තියෙනවා තුන්වෙනි ස්ථානය තව දෙකයි ඔව් යස්ටි ඔයාට බොහොමත්ම ස්තුතියි ඊළඟට අපි සාජන්ට කතා කරමු තෑග්ගක් ලබා දෙන්න කියලා
බොහොම වටිනා තෑග අම්මෝ මං ඔය තෑගි ගන්න කියලා සල්ලි ඉල්ලද්දි මුම් මට දෙව්වා. ඔයාලා බොහොම වටිනා තෑගි දෙන රුපියල් 50000ක් විතර ගියා ඔය බජට් එකේ වැඩිම ගාණක් වියදම් කරේ ඔය තෑගි වලට. හරි සාජන්ට දෙවනි ස්ථානයේ තෑගි ලබා දෙන්න. අම්මෝ මේක කියවුවට මට හිතෙනවා මේ කෙල්ලෙක්ද ලිව්වේ කියලා. අපි කියමුද ඒක? ඒකේ තියෙන දේවල් කියන්න මට ලැජ්ජයි. සිරාවට මේ නංගි මං අර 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 කැන්ටිමේදීන් දීලා දිව්වා. ඒ තරමට ඒක කියව ගන්න මාත් රචනා මාත්‍රිකාව දීලා දිව්වා. මට මූණ හොයා ගන්න බැරුණා නංගි කෙනෙක් හැබැයි බොහොම ලස්සනට ලියලා තියෙනවා. ඒ කියන්නේ එයා අර ජීවිතේ යාගේ ඒ සම්බන්ධයෙන් තියෙන කවි පදත් දාලා සින්දුත් දාලා කෝටේෂනුත් දාලා ඔක්කොම දාලා ලියලා තියෙනවා. ෆුඩ් නෝට් එන්න ඕද දාලා නැද්ද? ෆුඩ් ආ තියෙනවා තියෙනවා තියෙනවා. ඒකනේ මම බැලුවා ඒක නැහැ දාලා තියෙනවා. හරි දෙවනි ස්ථානයේ කවුද? කවුද? ඒ කවුද? මම නම් දන්නේ නැහැ මම අපක්ෂපාතී හොඳේ. මෙහෙමයි දෙවනි ස්ථානය කියන්නද? කියන්නද? කියමු නේද? ඒක නම් අපිට වෙලාවත් මදි. කවුද? පිරිමි ළමයෙක්ද? හරි නංගි බොහොම ලස්සනට ලියලා තියෙනවා ඒවල වර්ග ඒවල කොහොමද ස්ත්‍රී ලිංග පුරුෂ ලිංග ආකාරයට බෙදෙන්නේ චිත්‍රත් ඇඳලා තියෙනවා ඒවල හරිද මම පෙන්නන චිත්‍රය ලාවට විතර මේ හරි නංගිගේ මාතෘකාව තමයි මාගේ වවුලා නෑනේ වෙවුලා 78.3 ලස්සනටම ලියලා තියෙනවා ඒකයි නංගිට දෙවනි ස්ථානය ලබා දෙන්නේ කවුද නැ නංගි කෙනෙක් ඇවිල්ලා තෑග ගන්න අඩි අපි දෙවන ස්ථානය කියමුද ඉක්මනට දෙවනි ස්ථානේ මෙතන තියාගමු අපි උන්ට කතා එවනම් අවසානට තියෙන්නේ පළමුවෙනි ස්ථානය වටිනාකින ඕ නංගි පොඩකින එයි එයි නංගි අනේ පොඩක් කරන් දුවන්න කරන්න ඕන එන්න දෙවනි ස්ථානේ ගත ඕක බර තෑග්ගක් තියෙන හොඳේ අපි කඩලා බලන්න ගියමුද කොහොමද මේ මාත්‍රිකා මට මූණ මතකත් නැහැ මම කොහමරි ලස්සනට ලියලා තියෙන හින්දා දුන්නා මාගේ වවුලා නැනේ වෙවුලා නංගිත් වෙවුලනවද කොහෙද කොහොමද අත්දැකීම මෙහාට එන්න තව ටිකක් ලැජ්ජ වෙන්න එපා ලියන්න උනා නම් එන්න බැරේ අයියා මේ රූම් එකේ ඔක්කොම ළමයි එක සාකච්ඡා කරන ලිව්වේ එක මාගේ වවුලා නැනේ වෙවුලා ස්ත්‍රී ලිංග පුරුෂ ලිංග ආකාරයට වර්ගීකරණය කරලා එයා ලස්සන මේ පිළිතුරු ගොඩනගලා තියෙනවා හොඳේ හරි ඔයත් ඔහම ඉන්න පොඩක් කවුද ජයග්‍රහකයා කවුරු වේද මල්ලි කෙනෙක්ද නංගි කෙනෙක්ද ඒ වටිනා බෙන්ස් රථයේ ජයග්‍රහකයා කවුද ආටි වාහනේ ගේනවද මේ හරියට වාහනේ ගේමු නේද ෂටල් ඔය වාහනේ ගේන්නකො අනේ පොඩකින් පොඩක් වාහනේ ගේන්න අමාරු තාම ලොරියලු තියෙන එයා පැත්ත කවුද ඇම්බලා හිතන කවුද කොල්ලෙද්ද කෙල්ලෙද්ද කෙල්ලෙක් වෙන්නද නේ මෙච්චර වෙලා ගත්තේ කෙල්ලෝනේ ඕකත් කෙල්ලෙක් වෙන්න ඇති ඔබ ඉතින් මට එහෙම කියන්න එපා මං ඒ උන්ට ඇද්ද නෑ උන් ලියලා දීපු විදිහටනේ මම මේ එහෙනම් කොල්ලෙක් වෙන්න ඇති බලමු බලමු කවුද මේ අපි මේකේ ජයග්‍රහකයාට තෑගි ලබා දෙන්න ආරාධනා කරමු දැන් සිවුන වසරේ එයාලගේ අවුරුද්දේ පළවෙනි ස්ථානය ලබාගත්තු වයිම අයියට වයිම අයියා තමයි අපේ සෙකන්ඩ් ඔෆිසර් විදියට මේක පරීක්ෂා කරේ අපක්ෂපාතීව වයිම අයියා කෙලින් නේද වයිමය ඔයාගේ අත්දැකීම කියන්නකෝ මේ මේ රචනා මාතෘකා සම්බන්ධයෙන් ඔයාගේ මතය මොකද්ද මත දක්වන්න වෙලාවක් නෙවෙයි හැබැයි මට රචනා මාතෘකා දුන්නට පස්සේ මට සෙකන්ඩ් එක්ස් වෙන විදියට ආටිමල්ලි ආරාධනා කරා ඉතින් මගේ පුළුවන් උපරිම ශක්තියම අපක්ෂපාතීව තීරණය කරා
මහිතනවා සුදුසාට සුදුසයන් ලැබිලා තියෙ කියලා. එමනම් ආටි අපි ඉක්මනට ගමු නේද? අංක 1 සුදුසා කවුද? කවුද මේ සුදුසා? මයිමයියේ කියන්නද? මාතෘකාවනම් බෑ කියන්න බෑ. ඒක හරි අමාරුයි කියන්න. හැබැයි යා ලස්සනට ලියලා තියෙනවා පිටු තුනක්. කවුරුත් පිටු තුනක් ලියලා තිබ්බේ නැහැ හොඳේ. ඒ කියන්නේ පිටු හයක් ලියලා තියෙනවා. බරට දෙන්නේ ලකුණු. එහෙම නේ දුන්නේ හොඳටත් ලියලා තියෙනවා බරටත් ලියනවා. බරට ලකුණු දෙන්නේ නැහැ අපි. බරටත් දෙනවා හොඳටත් ලියලා සුවිරියටම ලියලා තියෙනවා. කවුද? කවුරු කියලා හිතන්නේ වයිමයියේ? උස හීන්දෑරි මල්ලි කෙනෙක් මන් තේරුවේ ඉන්නවද දන්නේ නැහැ මෙතන. හීන්දෑරි මරු හීන්දෑරි. කවුද ජයග්‍රහකයා? කවුද? හරි. 2018 වසරේ ස්නේහ ශාර්වර උලෙලේ රචනා මාතෘකා තරගයේ කවලියේ ජයග්‍රහකයා 79.30 මොරාල් මල්ලි. ඔයා තමයි ලස්සනටම ලියලා තියෙන්නේ. අම්මෝ අර නංගිට පොඩ්ඩක් උඩින් හොබයි ලියලා තියෙනවා. ඒක හැබැයි එයාගේ රචනාව කියන්න නම් බෑ හොඳේ. මම බොහොම වාරුවෙන් ඒක තේරුම් ගත්තේ බොහොම සංස්කෘතිකමය අසා භාවිතා කරලා ලියලා තියෙනවා සුද්ධ සිංහලෙන්. එන්න මොරාල් මල්ලි. ඔව් ඔයාට හිමි මෝටර් රථය මේ අවස්ථාවේදී මේ හරියෙන් තියන්න. හරි අපි ඒක සංකේතාත්මකව ලබා දෙන්න කලින් ඔයා පොඩක් එන්න මෙතන අපි පොඩක් කතා කරමු. මොකද හිතෙන්නේ තරගයක ජයග්‍රහකයෙක් බෙන්ස් රථයක හිමිකරුවෙක් මේ සමග මාට චෙක් එකක් දෙනවා එහා පැත්තෙන් රුපියල් මිලියන 3ක චෙක් පත ලබා ගන්න පුළුවන් එහා පැත්තෙන්. අපි සංකේතාත්මක බෙන්ස් රථය වයිමයට ආරාධනා කරනවා. ඒක සංකේතාත්මක අපි බලමු කොහොමද දෙන්නේ කියලා. රණායි අපි සංකේතාත්මකව බෙන්ස් රථය ලබා දීමට වයිමයට ආරාධනා කරනවා. බෙන්ස් රථේ යතුරු ලබා දෙන ලෙස ඔහුට ගන්න බලන්න. ඕ ඕක තමයි ඔයාගේ බෙන්ස් රථේ. බලන්නකෝ යන්න පුළුවන්ද ඔයාට කියලා. බොහොම හීන්දෑරි ශරීරයක් සහිත පරම්පරාවට යන දෙයක්. ඊළඟ සැරේ මේ ඉවෙන්ට් එක අරගෙන යන්න ඕනත් ඔයා ඔයා බලන්න ඊළඟ අවුරුද්දේ ඔයාට තව මල්ලි ඊළඟ අලුත් එකේ තියලාට මාතෘකා ලබා දෙන්න. හරිම සුන්දර අත්දැකීමක් ඒක. රසවත් මාතෘකා කියවන්න ලැබීමත් සතුටක්. ඔව් කොහොමද බලමු ඔහුගේ බෙන්ස් රථය ජීවත් වෙන එක. මේ රසවත්කම තවත් වැඩි වෙන ඔහුගේ රවුම ගියා නම් නේද? Oh, my God.
වහන්සේ මගේ පස්සේ දෙන අර දීපු යතුර යන්න පුළුවන්ද බලන්න ඔක රවුමක් යමු ගන්න අපි එන්න ජා තරගේ ජයග්‍රහකයා සුපිරි බෙන්ස් රථයේ හිමිකරුවා ඒ හිතරි කොළුවා රවුමක් යමුද බලන්න ඔගේ ස්ටාර්ට් කරලා යමු කර්තව්‍ය බාර දෙන්නේ තර්කයේ ජයග්‍රහකයාට සතුටුයිද වාහනේ දැන් මොකද කරන්නේ මන්නම් මට හම්බෙච්ච එක විකුණලා සල්ලි ටික පොතේ දාගත්ත ගිය අවුරුද්දේ ඌවට තෙල් ගහන්න සල්ලි නෑ මට මේ බස් එකේ රුපියල් 12ක් නැතුව ඉන්නවා හරි අපල මොකද කරන්නේ මේ දෙන්නක ෆොටෝ එකක් ගන්න තර්කයේ පළමු ජයග්‍රහකයන් දෙදෙනා අපුඩියා ගන්න අයියේ හරි මල්ලි ඔයගොල්ලෝ පිටිය තරත යන්න හරි බොහොමත්ම ස්තුතියි රචනා මාතෘකා සම්බන්ධයෙන් මට ආරාධනා කරන්න ලැබුණා එහෙනම් ගිහිල්ලා එන්න බොහොම ස්තුතියි ඇඹුලා සහ ආටි සහෝදරවරුන්ට ඉතාම ප්‍රීතිජනක අවස්ථාවක් බෙන්ස් රථයක් දිනාගත් ඔබගේ බැජ් එකේ සහෝදරයෙක් වැඩි වෙලා ගන්න නැතුව එහෙනම් මම ආරාධනා කරනවා මීළඟ තියෙන්නේ සුවිශේෂී නර්තනාංගයක් ඔබේ ප්‍රීතිය භුක්ති විඳින ගමන් ඒ නර්තනාංගයට අපි ඉවමු වෙමු දෙවන වසර නියෝජනය කරමින් සහෝදරියන් පිරිසක් බලාගෙන ඉන්නවා ඔබව නැවත වතාවක් මේ වේදිකා මස්තකයේ මත සිටගෙන ප්‍රීතිමත් කරන්න. ඉතින් මගේ ආදරණීය ආරාධනය දෙවන වසර සහෝදරියන්ට. Thank you.
වේදිකාව ඉදහසර විවර කරන්න හදන්නේ අද මේ දින ස්නේහ ශාර්වර ඔයාලගේ ආදරණීය රාත්‍රියේ ආදරණීයම මොහොතට ඔවුගයන් විශ්වවිද්‍යාල ජීවිතය එහෙම නැත්නම් සරසව ජීවිතය කියලා කියන්නේ සෙල්ලමක් නෙවෙයි මේක හීන කොටක එකතුවක් කියලා අපි මුලින්දලම කිව්වා හැම බැච් එකකම ඉන්නවා ලස්සන ගෑනු ළමයි මයිතන මාත් එක එකඟ වෙයි. නමුත් ඒ ගෑනු ළමයි විශ්වවිද්‍යාලයේ අනිකුත් සියලු දෙනාගේ ආකර්ෂණයට ලක් වෙන අතරේ එකිනෙක අතර සංවාද විසංවාද ගොඩනගෙන අපි දැකලා තියෙනවා කවුද ලස්සනම කියලා. නේද ගෑ? අනිවාර්යෙන්ම. අනිවාර්යෙන්ම. ඔව් දැන් මල්ලිලා මල්ලිලා අතරේ අපේ මල්ලිලා අපි අතරේ කතා වෙනව නේද? අපි අපි අතරේ ඔයාලා ඔයාලා අතරේ සහ ඔයාලා අපි අතරේ එහෙම විසංවාද ඇති වුණ අවස්ථා බොහොමයි කොහොම හරි නිල වශයෙන් යම් කිසි ආකාරයකට බැච් එකක ලස්සනම හොඳම සුරූපීම ගැහැණු ළමයා තේරීමක් සාමාන්‍යයෙන් මේ වගේ රාත්‍රීන් වල සිද්ධ වෙනවා දැන් මේ අවස්ථාවල් තියෙන්නේ අපේ ස්නේහ ශාර්වරයේ ඒ විශේෂ වැඩේ කරන්න නංගි මල්ලි මෙහෙමයි ඔයාලට සිද්ධ වෙනවා ගැහැණු ළමයි සියල්ලෝම ලස්සනයි කියමනක් අපි අසා තිබෙන බැවින් සියලු දෙනාටම මේ කියන තරඟයට ඉදිරිපත් වෙන්න නේද ගෑ ඔව් මේ හදන්නේ බැජ් එකෙන් ලස්සනම කෙල්ල තෝරගන්න ඉතින් ආදරණීය මල්ලි ඔයාලට බාරයි ඔයාලගේ කෙල්ලෝ ටික මේ වේදිකාවට එක්කගෙන එන්න එක්කගෙන ඇවිත් අපි තෝරගමු ඔයාලගේ බැජ් එකෙන් ලස්සනම කෙල්ල කවුද කියලා මල්ලීට බලාගෙන ඉන්න කවුරු එක්ක යන්නද කියලා බලන් ඉන්නපා අතින් ඇදගෙන එක්කගෙන යන්න
මල්ලි මේ පව් මේ නංගිලා ඔයාලා එක්කෙනකම් බලන් ඉන්න එක්කෙනෙක් ඉක්මනට රණා සමහර අය සමහර නංගිලා මල්ලිලා අල්ලන්නේ නැතෝ එයාලා තනියම යනවා මල්ලිලා කැමති නෑ මං හිතන්නේ අතින් අල්ලගෙන එක්කගෙන යන්න ගයන් අපි බලමු ඉක්මනට කට්ටිය මේ පැත්තට එනවද කියලා හැබැයි අපි නම් මෙහෙම නෑ අපි මේ වෙනකොට අපේ සේරම කෙල්ලෝ ටික අරගෙන බැච් එකේ සේරම කෙල්ලෝ ටික අරගෙන ගිහිල්ලා ඉවරයි ස්ටේජ් එකට මල්ලිලා මොකද කරන්නේ ඔයාලා මල්ල බැරිද ඔයාලට එක්කගෙන යන්න ඔව් ක්‍රමක්‍රමයෙන් වේදිකාව පිරෙනවා රූප මේ රණා මල්ලගේ කෙල්ලෝ තවමත් මේ පුටුවල වාඩි වෙලා ඉන්නවා හරිම දුකයි දැක්කහම මෙයා යන්නේ නැද්ද වේදිකාවට මේ මල්ලිලා කැමති නැද්ද මෙයාලව එක්කගෙන යන්න මල් ගොඩක් වේදිකාවේ පිපිලා තව මල් ගොඩක් පල්ලෙහා ඉන්නවා පිපෙන්න මල්ලිලා ඔබ මොකද කරන්නේ මල් කුප්පනවද පැත්තකටලා බලන් ඉන්නවද ටිකෙන් ටික වේදිකාව නම් පිරෙනවා ඒත් මල් වගේ ගතියක් දැනව නේද මල්ලි ඔහොම නම් බෑ ඔහොම බෑ එක්කගෙන යන්න හැමෝම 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 ඇදගෙන යන්න එන්න වේදිකාවට හැමෝම නගින්න හැමෝම එන්නුනට මල්ලිලා ඔයාලා එක්කගෙන යන්න ඕන මෙයාලව ඔහොම ඉඳලා හරියන්නේ නැහැ මේ කට්ටියව ගන්න මේ දෙපැත්ත හිස් වෙන්න ඕන මේ පුඩු හිස් වෙන්න ඕන වේදිකාව පිරෙන්න ඕන ඔයාලගේ කෙල්ලොන්ගෙන් තවමත් නැහැ එන ළඟ මෙහෙට ඔයා ළඟට එන්න රවුමක් ඇදෙන්න ඔයාලා කැමති බැජ් එකේ ලස්සනම කෙල්ල තෝරගන්න ඔයාට මේ ලස්සන ගය තවමත් මේ කෙල්ලෝ ටික පුටුවල වාඩි වෙලා ඉන්නවා මල්ලිල බලනවා කවුරු එක්ක යන්නද කියලා හැබැයි කවුරුත් එන්න පාඩන්න නැමේ මේ පැත්ත තනි කරම පුටුවල විතරයි ඔයාලා ඉන්න නොතන නෙවෙයි අන්නතර වේදිකා උඩ කෝ ඇයි මල්ලිල එන්නේ නැද්ද ඔයාලා කියන දේ අහන්නේ නැද්ද මේ ගෑන ළමයි ටික එක්කගෙන යන්න හැමෝම හැමෝම එක්කන් ගිහලා අපි බලමු කවුද මේ බැජ් එකේ ලස්සනම කෙල්ල කියලා තව ලඟ වෙන්න ලඟි තව නංගිල එනවා ඇතුළට තව ලඟ වෙන්න දැන් බලන්න කොච්චර ලස්සනද කියලා මේ වේදිකාව උඩ ඉතින් ඔයාලත් මෙතනට ගියාම මේ වේදිකාව තවත් ලස්සන වෙනවා ඉතින් ඔයාලා හැමෝම මේ වේදිකාවට එන්න මේ පළමු වටය තව වට දෙකක් තියෙනවා අපිට ඇත්තම කාල වේලාව ගොඩාක් අඩුයි තියෙන ඉතින් ඒකෙන් හින්දා අපි ආරාධනා කරන ගෞරවයෙන් ආයේ ආයේ මල්ලියේ ඔයාලගේ නංගිලව මේ වේදිකාවට එක්කගෙන එන්න නැත්නම් සමහර නංගිලාට දුපේදී අයියෝ මට යන්න බැරි වුණානේ මාව මල්ලි කෙනෙක් එක්කගෙන ගියේ නෑනේ තනියම යන්නත් බෑනේ කියලා තමයි වැඩේ තියෙන්නේ අපේ ලීඩර් මල්ලි නම් නිකන් ඉන්නේ නැහැ මම දැන් දැක්ක කෙල්ලෝ 5 දෙනෙක් විතර ඇදගෙන ගියා ධනුක මල්ලි අතාරින්නේ නැහැ වැඩේ ඔව් පෙරෝ මල්ලි අතාරින්නේ නැහැ නැටි ධෛර්යය අරගෙන කොහ මල්ලිලා මෙච්චරයි දෙන්නේ මෙච්චරයිද ඔයාලගේ බැච් එකේ ලස්සන කෙල්ලෝ ඉන්නේ අයියෝ ලැජ්ජයි අනා එහෙමනම් අපි ඔව් අපි වැඩේ පටන් ගමු. ඔව් එහෙමනම් තව එනවා තව අවස්ථාවක් තියෙනවා. තව ඉතාම සීමිත අවස්ථා කිහිපයක් තියෙනවා එන්න. ඉතාමත් සීමිත අවස්ථා ප්‍රමාණය මෙන්න අවසාන විනාඩි කිහිපය. අපිට පුළුවන් වේදිකාවට ඇවිත් ඔබේ සුරූපී බව උරගා බලන්න. එන එන්න වේදිකාවට වේදිකාව විවෘතයි තවමත්. තවමත් වේදිකාව විවෘතයි. ඉතින් ඔබට ගෞරවයෙන් ආරාධනා කරනවා නංගියේ මල්ලි. නංගියේ මල්ලි නෙවෙයි. මල්ලි නංගිව එක්කගෙන යන්න වේදිකාවට. අපි එකඟ නෑ මෙච්චරයි ලස්සන ගෑනු ළමයි කියලා. නමුත් අපිට වෙලාව නැති නිසා අපි වැඩේ පටන් ගමු. ඔව් අපි මෙතනින් හරි. මෙහෙමයි වැඩේ වෙන්නේ. මල්ලි ඉවරයි නේද? මෙච්චරයි නේද ඔයාලගේ බැච් එක ලස්සන කෙල්ලෝ ඉන්නේ? නෑ මීට වඩා ඉන්නවා. හැබැයි වෙලාව නෑ අපිට. අපි පටන් ගන්නවා වැඩේ. එහෙමනම් රණා ආරම්භ කරමු වැඩේ.
ගීත නිර්මාණයක් ඇහුවා හදවත එආදරේ සෙනෙහසින්
චමත්කාරයෙන් ඇලලී ගියා. ඉතින් තවත් මේ සෙනෙහසේ රාත්‍රිය සෙනෙහසේ සන්ධ්‍යාව වර්ණවත් කරන සොඳුරු මොහොතකටයි අපි මේ සැදී පැහැදී ඉන්නේ. ඉතින් ඔබ නොවිවසිල්ලෙන් බලා ඉන්න මොහොතක ඔබෙන් මන් ප්‍රශ්නයක් අහනවා. ඒ වගේම අපේ කට්ටියගෙනුත් ප්‍රශ්නයක් අහනවා. කාන්තාවකට උපදින් පිහිටන නර්තනය කියන බාවලීලාව සෙකන්ඩියා කලාටද වඩා වැඩියෙන් පිළිලා තියෙන්නේ. ෆස්ට් ඉයර් නංගිලාටද? මැඩම් මොකද හිතන්නේ? හොඳයි. එසේනම් 20:10 රාත්‍රියේ ස්නේහ ශාර්වරේ පළමු වසර නංගිලාගේ ආදරණීය වර්ණවත් නර්තනාංගයකට යොමු වන්නේ හොඳත්ම සන්නාදයකින් පිළිගනිමු ඔවුන්ව.